another love. අයිබෝවන් දෙපුතේ උසස් පෙළ 2022 අපේ ආදරණීය දුවල පුතාලා සියලු දෙනාම ඉතාමත් ආදරෙන් සාදරෙන් පිළිගන්නවා අද දවසත් එක්ක අද දවස් මම පුතාලට කිව්වා අලුත් පාඩමක් ආරම්භ කරනවා කියලා අපි විද්‍යුත් ව්‍යාපාර ඔක්තෝබර් මාසෙට අදාළ පාඩම අද දවසේදී ආරම්භ කරනවා කියන කාරණාව අපිට දැනුවත් කළා මේක බොහොම ලේසි පාඩමක් රිවිෂන් පන්තියේ මෙන්න මේ නිබන්ධනය පුතාලා ගාව අනිවාර්යෙන් තියෙන්නට ඕනේ පාඩම එක සම්බන්ධ වෙනවා නම් මෙන්න මේ නිබන්ධනය ඔබ ගාව තියෙන්නට ඕනේ හරිද ළමයි රයිට් එතකොට අපි ගත්තොත් පුතේ මේක බොහොම ලේසි සරල පාඩමක් ඉගෙන ගන්න ආසිතන පාඩමක් සංකීර්ණ දේවල් නෑ ගණන් හදන්න නැහැ සිද්ධාන්තමය කරුණු ටිකක් සහ අලුත් දේවල් ටිකක් මේ ව්‍යාපාරික ලෝකයේ පිළිබඳව ඉගෙන ගන්න තියෙන්නේ හරි අපි එහෙනම් පුතේ ඉස්සරහට ගියොත් එහෙම දැන් අපි ගත්තොත් පුතේ වෙළඳාම කියන එක අතීතයේ ඉඳන් තිබ්බ දෙයක් නේ වෙළඳාම කියන එක අතීතයේ ඉඳන් තිබ්බ දෙයක් දැන් අපි අතීතයට ගියොත් අතීතයේ පුතේ කොහොමද වෙළඳාම සිදු වුනේ? අතීතයේ වෙළඳාම සිදු වුනේ කොහොමද පුතේ? ඔව්. උදව් කරමු. අතීතයේ වෙළඳාම සිද්ධ වුනේ කොහොමද පුතා? මේ භාණ්ඩ හුවමාරුවක් තිබ්බේ. භාණ්ඩ හුවමාරුවක් මුල්ම කාලේ. පුතාලා අහලා තියෙනවා පොත්පත් කියවලා තියෙනවා නම් පුතේ භාණ්ඩ හුවමාරු කළේ. මුදල් කියන දේවල් භාවිතා කළේ නැහැ. කිසියම් පුද්ගලයෙක් දඩයම් කරනවා. තව පුද්ගලයෙක් අපි හිතමුකෝ වී වගා කරනවා. තව පුද්ගලයෙක් මොනවා හරි එළවලු හදනවා. එතකොට දඩයම් කරපු කෙනා Taman දඩයම් කරපු මස් වලින් කොටසක් දීලා කුරහන් ගන්නවා. කුරහන් හදපු කෙනා කුරහන් දීලා වී ගන්නවා. හාල් ගන්නවා. හරි? හාල් දීලා තව මොනවා හරි ගන්නවා පුතේ එළවලු මොනවා හරි. මෙන්න මේ විදිහට තමයි පුතේ මේක සිද්ධ වුනේ. පුතාලා දන්නවා. බාටර් ක්‍රමය. එතකොට අපි ගත්තොත් එහෙම ළමයි අපි ගත්තොත් පුතේ එතන මෙන්න මේ විදිහට තමයි මුල් කාලෙදී මේ ව්‍යාපාරික ශ්‍රේෂ්ත්‍රය ව්‍යාපාරික කියලා කියන්න බෑ මිනිස්සුන්ට අවශ්‍යතා ඉටු කරගත්තේ. පුතාලා අහලා ඇති දැන් අපි ලංකාව ගමුකෝ. පුතාලා පරණ පොත්පත් කියවනවා නම් මම දන්නේ නැහැ පුතාලා පොත්පත් කියවනවද නැද්ද කියන එක. හරි? දැන් මම නම් ගොඩක් ආසයි පරණ පොත්පත් කියවනවා. මම ඉතින් ගොඩක් ආසාවෙන් කියලා දෙනවා පුතේ එදා හෙළදිව. එතකොට ආර්.පී. ස්පිටල් කියන ලේඛකයා ලියපු ගොඩක් පොත් සුදු වැද්දා සුදු ගෝනා මැකී ගිය දඩමන් හරි මේ වගේ පොත්පත් කියවලා තියෙනවා. හරි? එතකොට මේ පොත්පත්වල තියෙන ක්‍රමයට අනුව පුතාලා අහලා ඇති ඔය ගොඩක් දැන් ලංකාවේ අතීතය තුල මේ මම කතා කරන්නේ 1700 800 වගේ කාලෙ වෙද්දි ගොඩක් පුතේ ග්‍රාමීය තිබ්බේ. දැන් අද නම් ගම් එක එකට සම්බන්ධයිනේ නේ ගම් පෙරළිය කියන එක බෑ පුතේ ගම් පෙරළිය කියන්නේ මේ ඊට පස්සේනේ 1800 ගණන් වල 900 ගණන් වල මුල් භාගයේ සිදු වලව් ක්‍රමයේ බිඳ වැටීමක් කියන්නේ ඒකෙන් කියන්නේ එහෙම නෙමෙයි අතීත එදා හෙළදිව අපේ ලංකාවේ මුල් කාලේ තිබ්බ ගම් ගොඩක් හුදකලා ගම් තිබ්බේ ඒ ගමෙන් අනිත් ගමට යන්න කැලෑමැද්දෙන් යන්න ඕනේ එතකොට අවුරුදු කාලෙට පුතාලා මේ පොත් කියවුවා නම් අවුරුදු කාලෙට නානා නැත්තම් පුතේ අපි මේ මුස්ලිම් වෙලඳ ගමට එනවා රෙදි කම්බා වලලු අරගෙන එන්නේ එතකොට ඇවිල්ලා හාල් ගෝනි 5කට චීත්තයක් කම්බාවක් වලලු මාල දීලා ඔය එදා හෙළදේ රොබර්ට් නොක්ස්ගේ හරි එතන මෙන්න මේ වගේ වෙළඳ ක්‍රමයක් තිබ්බා ලෝකේ ගත්තත් ලෝකයේ අතීතය තුලත් ඒ විදිහට තියෙන්නට ඇති
හරි අපි ලංකාව ගැන හොඳටම දන්නේ. ඊට පස්සේ තමයි පුතේ මේ මුදල් ලේඛකයක් ආවේ. මුදල් ලේඛකයක් හෙන්න පටන් ගන්නවා. දැන් ලංකාවේ නම් ගත්තොත් එහෙම විවිධ ලෝහ කොටස් සහ ලෝකේ සාමාන්‍ය රන් කහවණුව තමයි පුතේ ගොඩක් වෙලාවට භාවිතා කළේ. කහවණුව කියන්නේ රම් පවුමක් රත්තරන්. මොකද රත්තරන් කියන ඒ වගේ ඇත්තරම දැන් අද මුදලේ තියෙන පුතේ නාමික වටිනාකමක් විතරයිනේ. කොලයක් තියෙනවා රුපියල් 5000යි කියලා 5000යි කියලා ගහලා තියෙනවා. ඒකේ වටිනාකම 5000යි. හරි? ඒකේ වටිනාකම 5000යි. එතකොට පුතේ ඇත්තටම මේකේ සැබෑ වටිනාකමක් නැහැ නේද? ඉස්සර එහෙම රන් කහවණුවක් ගත්තොත් ඒ කහවණුවේ සැබෑ වටිනාකමක් තියෙනවානේ. මුදල නැතත් ඕක රන් කහවණුව වටිනවනේ. ඒ වගේ දෙයක් ඉස්සර තිබ්බේ. එතකොට මුදල් හුවමාරුවක් ආව පුතේ. එතකොට මිනිසා පුරුදු වුණා යම් කිසි දෙයක් වගා කරන කෙනා තමන්ගේ වී අස්වැන්න මෙනේරි අස්වැන්න විකුණලා මුදල් ගත්තා. දඩයන් කරන එක දඩයම් විකුණලා මුදල් ගත්තා. ඊට පස්සේ තමන්ට ඕන්ලාකට මුදල් දීලා වෙනත් භාණ්ඩ මිලදී ගැනීමේ හැකියාවක් ආවා. ඕක තමයි ආපු ක්‍රමය මුදල දක්වා හුවමාරු වුණා. එතකොට මේ විදිහට යද්දි පුතේ හරි රයිට් හරි එතකොට පුතේ දැන් ඔන්න මේකත් එක්කලා මිනිස්සු භාණ්ඩ මිලදී ගන්න මුදල් මත යැපෙන ආර්ථික ක්‍රමයක් එනවා මුදල කියන එක. එතකොට දැන් මෙන්න මෙහෙම අවශ්‍යතාවයක් නැති වෙනවා. මේක ලංකාව වගේ රටවල් වල නම් නැහැ පුතේ. පුතේ අපි ලෝකේ ගත්තොත් ලෝකේ දියුණු වෙලා තියෙන මොන රටවල්ද? හරි. ලෝකේ දියුණු වෙලා තියෙන්නේ මොන රටවල්ද? අපි පොදුවේ ගත්තොත් පුතේ දැන් මේ ජීවත් වෙන්න සූර්යයා කියන එක හරි වැදගත්නේ. සූර්යයා හිරුවෙලිය කියන එක හරි වැදගත්. නේ? හිරුවෙලිය කියන එක අත්‍යවශ්‍ය සාධකයක්. හැබැයි හොඳට බලන්න පුතා හිරුවෙලිය වැටෙන රටවල් දියුණු වෙලාද එකක්වත්? හිරුවෙලිය තියෙන රටවල් එකක්වත් දියුණු වෙලාද? හිම වැටෙන රටවල් දියුණු වෙලාද? ලෝකේ දියුණු වෙලා තියෙන රටවල් පුතේ මොනවද? ලෝකේ දියුණු වෙලා තියෙන්නේ පුතේ ඍතු ભેද තියෙන රටවල් බහුතරයක් 95ක් 97ක්ම ඍතු ભેද තියෙන රටවල්. මේ සමකයේ ආශ්‍රිත රටවල් දියුණු වෙලා නැහැ. ලංකාව, ඉන්දියාව, අප්‍රිකාව, හරි ලතින් ඇමරිකානු රටවල්, ඉන්දුනීසියාව, පැපුවා නිව් ගිනියා. ඇයි මේ? මොකද්ද මේ ඉන්දුනීසියා මේ රටවල් සමකයේ ආශ්‍රිත රටවල් කියන්නේ පුතේ හැමදාම ඉර පායන රටවල්, හොඳට ඉර පායන රටවල්. ඇයි ඒ රටවල් දියුණු වෙලා නැත්තේ? ප්‍රශ්නේ වැඩිකම නෙමෙයි. පුතේ ඉර කියන්නේ ප්‍රධාන සාධකයක් නේ. අපිට වැස්ස දවසට වැඩ කරන්න බෑ. හිරුවෙලිය නැතුව අපිට ඉන්න බෑ. නේ හිරුවෙලිය නැතුව පුතේ මොකද වෙන්නේ? ප්‍රභා සංශ්ලේෂණය වෙන්නේ නැහැ. ගස්වල පළ හට ගන්න නැහැ. හරි? එතකොට දැන් ප්‍රධාන හේතුව දැන් මෙතන සමහර ළමයි විදේශගත වෙලා ඉඳලා ඇති. මම ඉඳලා තියෙනවා විදේශගත වෙලා. මම ජපානයේ හිටිය කාලයක් සමහර දෙසැම්බර් 25න් වගේ පස්සේ ජපානයේ හිම වැටෙනවා. හිම කියන්නේ පුතේ උෂ්ණත්වයේ ඍණ. ඍණ 4යි ඍණ 5යි සාමාන්‍ය ඍණ වුණ ගමන් හිම වැටෙනවා. හිම 3-4 උෂ්ණත්වය සෙල්සියස් 4-5 වෙද්දී තුෂාර පිනි වැටෙනවා. ඍණ වුණ ගමන් පුතේ හිම වැටෙනවා. එන පොඩි හිම වැටෙනවා. එතකොට දැන් හිම වැටෙන කාලෙට පුතා උදේ නැගිට්ටහම බොණ්ඩ වතුරක් ගන්න කොහෙන්ද? බොණ්ඩ වතුරක් ගන්න ෆ්‍රිජ් එකෙන්. ඇයි ඒ? ෆ්‍රිජ් එකේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 8යි. අපිට උෂ්ණත්වය අඩු වැඩි කරන්න පුළුවන් පුතේ 8යි. එළිය උෂ්ණත්වය ඍණ 10යි. එළිය ඔක්කොම පුතේ අයිස් වෙලා තියෙන්නේ. වතුර බෝතල් ඔක්කොම අයිස්. ෆ්‍රිජ් එකේ වතුර විතරයි පුතේ භාවිතා කරන්න පුළුවන්. අඩල් කේතරේ තියලා අර වතුරෙන් බට මාර්ගෙ තියෙනවා පුතේ ඒවා රත් කරලා තමයි ඔන්න වතුර එන්න පටන් ගන්න ටැප් ලයින් වලින්. ඒත් සමහර දාට එන්නේ නැහැ ටැප් ලයින් වල වතුර අයිස් වෙලා. එතකොට මිනිස්සු ඒ ජපානයේ ගමු පුතේ අපි කියන පුතේ change in lifestyle.
වෙනස් වෙන ජීවන රටාවක් කියන එක තියෙනවා. ඉතින් අපේ රටවල් වල එහෙම ජීවන රටාවක් නැහැ පුතේ. ඒ කියන්නේ අපි හැමදාම ෂර්ට් එක ඇඳලා නැත්නම් කලිසම ඇඳලා නැත්නම් ගෑල් ළමයි නම් ගවුමක් ඇඳලා ස්කර්ට් බ්ලවුස් ඇඳලා එකම විදිහට නදින්නේ. දැන් අපිට පුළුවන් ද පුතේ පන්ති යද්දි ජර්සියක් ඇඳලා කැප් එකක් දාලා ඒ වඳින්න බෑ මොකද අපේ රට පට්ට රස්සෙයි. හරි එහෙම නම් ගියොත් මිනිස්සු බලයි පිස්සුද කියලා. හරි මිනිස්සු බලයි පිස්සුද කියලා අපිට. එතකොට හරි හරි. එතකොට පුතේ දැන් අපි කතා කරමින් හිටියේ මේ අපේ රටවල් වල තියෙන ඒකාකාරී ජීවන රටාවක්නේ පුතේ. හේතුව මේ දේශගුණය. අපි වෙනස් වෙන්නේ නැහැ. මොකද හැමදාම හෙටත් ඉර පායනවා, අනිද්දාත් ඉර පායනවා, පොඩ්ඩක් වහී. ඒ වුණාට එහෙම ලොකු මේ දේශගුණික විපර්යාසයක් නැහැනේ පුතේ. එතකොට අපි හැමදාම හෙටත් මොනව හරි කරන්න පුළුවන් කියලා පුතේ හිතන් ඉන්නවා. හැබැයි අපි ගත්තොත් ළමයි ජපානය, යුරෝපය සාමාන්‍යයෙන් පුතේ මේ මොකද්ද කාලේ මේ ඔක්තෝබර් නොවැම්බර් කියලා කියන පුතේ ඕටම් කියන එක ඕටම් සරත් ඍතුව. සරත් ඍතුව කියන්නේ හිම වැටෙන්න සූදානම් වෙන කාලේ ගස්වල කොළ කහ පාට වෙලා රතු පාට වෙලා ගස්වල කොළ හැලෙන්න පටන් ගන්නවා. ඒතර මේ කාලේ පුතා බොහොම සෞම්‍ය දේශගුණයක් තියෙන්නේ. මේ කාලේ මිනිස්සු පුතේ ගොඩක් කරන්නේ ඊළඟට එන සීත ඍතුවට සූදානම් වෙන එක. සීත ඍතුවට සූදානම් වෙනවා. කඩවල් වල පුතේ දැන් ඇඳුම් තියෙනව වෙනස් වෙනවා. දැන් මේ වෙද්දි කබා, සීත කබා, ජැකට්, සීත තොප්පි, හිම තොප්පි, ඒ ග්ලව්ස් තමයි කඩවල විකුණන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් දෙසැම්බර් වෙද්දි පුතේ සීත ඍතුව පටන් ගන්නවා. ජනවාරි වගේ වෙද්දි උපරිම වෙනවා. ඒතර මිනිස්සු ඒ කාලේ වැඩ කරනවා අඩුයි. හරි ගෙවල් ඇතුලේ හීටර් දාලා තියෙන පුතේ. AC තියෙන්නේ AC එකෙන් කරන්නේ උෂ්ණත්වය වැඩි කරන එක. අඩු කරන එක නෙමෙයි. සීතල නෙමෙයි රස්නේ ගන්න AC එකෙන්. එන හීටර් දාලා පුතේ ඉන්න බෑ. පුදුම සීතලක් අපිට අමාරුයි දරා ගන්න. හරි. එතකොට මිනිස්සු වෙනස් වෙනවා. ඊට පස්සේ ආපහු පුතේ මාර්තු වගේ වෙද්දි වසන්තය එනවා. වසන්ත කාලේ පුතේ මිනිස්සු ට්‍රිප් යනවා. හරි. අර සීත කබා, ග්ලව්ස්, හිම තොප්පි අයින් කරලා ස්කින කොට කලිසම් ඇඳලා හිරුවෙලිය මේ සෞම්‍ය කාලගුණයට මිනිස්සු හරි වසන්තය අත්විඳිනවා. හරි. ඊට පස්සේ ඊළඟ පුතේ එනවා ගිම්හාන කාලය. ගිම්හාන කාලය. රස්නේ. රස්න කාලේ පුතේ මිනිස්සු පුළුවන් තරම් ස්කින ෂෝට් ඇඳලා තමයි එහෙම යන්නේ. එතකොට මම රෙදි කඩවල් ගත්තොත් ඒ කඩවල් පුතේ සම්පූර්ණයෙන් තියෙන ඇඳුම් වෙනස් වෙනවා. ඒ වගේම තමයි පුතේ ගෙවල් ගත්තත් ගෙවල් වල තියෙන විදිහ සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. හරි? ගෙවල් වල තියෙන විදිහ සම්පූර්ණයෙන් වෙනස් වීමක් සිදු වෙනවා. එතකොට ආයෙත් පස්සේ පුතේ මෙන්න මේ change in lifestyle මේ life style එකක් යනවා. දැන් අපේ රටවල් වල එහෙම නැහැ. අපේ රටවල් වල එහෙම නෑ පුතේ. අපි හැමදාම එකම ෂර්ට් එකක් ගත්තොත් අවුරුදු දෙකක් ඒක පරණ වුණාම ගෙදරට අඳිනවා පුතේ. හරි? ඊට පස්සේ ඉරුණාම වළම් පිහින්න ගන්නවා. වළම් අල්ලන්න ගන්නවා. අන්තිමට පුතේ ඒක දිය වෙලා යනකම් භාවිතා කරනවානේ අපේ ක්‍රමය එහෙමයි. අපි ගත්තොත් ළමයි අපි ගත්තොත් පුතේ අපි ගත්තොත් තමයි ටීවී එකක් අපි අපේ රටවල් වල. හරි?
අපේ ටීවී එකක් ගත්තොත් පුතේ අපි ටීවී එක කැඩිලා පේන්නේ කට කරලා දෙකක් ගහනවා. ඒතකොට ඔන්න රූපේ පේනවා. අවුලක් නැහැ. ගෙදර ෆ්‍රිජ් එකේ දොර ඇරියහම දොර අතට එනවා. ඒත් අපි පාවිච්චි කරනවා. මේ අපේ රටවල හැදිලා තියෙන විදිහ පුතේ. එහෙම නේද? එහෙම නේද? ඔව්. හැබැයි මේ යුරෝපයේ ජපානයේ වගේ රටවල් වල පුතේ ක්‍රමයක් තියෙනවා. ගෙවල් මාරු කරනවා. ගෙදර තියෙන ෆෝමැට් එක වෙනස් කරනවා. දැන් අපි දැන් ලංකාවේ දැන් ෆෝන් කියන එක නම් ඇවිල්ලා තියෙනවා. ඔන්න අලුත් iPhone එකක් ආපුවම පරණ ෆෝන් එක විකුණලා අලුත් එක ගන්න අපි උත්සාහ කරනවා. ඒ හැර ගෙදර ටීවී එක පරණයි කියලා අපි අලුත් ටීවී එකක් ගන්න උත්සාහ කරනවද? නෑ. ගෙදර තියෙන ෆ්‍රිජ් එක පරණයි අලුත් ෆ්‍රිජ් එකක් ගන්න නෑ. අරක පුතේ කැඩිලා බින්දිලා ගිහිල්ලා බැරිම වුණොත් තමයි පුතා අලුත් එකක් ගන්නෙ. හරි? ඒ රටවල් වල එහෙම ක්‍රමයක් නෑ පුතේ. දැන් පුතාලා ගෙදර බලන්න පුතා පොඩි කාලේ ටීවී එක තිබ්බ තැන නේද අද ටීවී එක තියෙන්නේ? හවුද නැද්ද? පුතාලා ගෙදර වෙඩින් ෆොටෝ එක අම්මගේ තාත්තගේ මේ බිත්තිය මෙතන නම් තිබ්බේ පොඩි කාලේ නම් තියෙන්නේ එතන නේද? ඔව් අපි ඒ ෆෝමැට් එක වෙනස් කරන්නේ නැහැ පුතේ. අපේ ගෙවල් වල හැමදෑම එකම විදිහට තියෙන්නේ. හැබැයි ගොඩක් රටවල් පුතේ යුරෝපීය රටවල් අවුරුද්දකට වතාවක් පුතේ ෆෝමැට් එක වෙනස් කරනවා. ෆෝමැට් එක වෙනස් කරනවා. ගෙදර බාණ්ඩ තියෙන තැන වෙනස් කරනවා. හරි? පාට වෙනස් කරනවා. ගෙදර තියෙන සම්පූර්ණයෙන් බඩු අයින් කරලා අලුතෙන් බඩු මිලදී ගන්නවා. හරි? ඔන්න එතකොට ගොඩක් රටවල් යුරෝපීය රටවල් එහෙමයි පුතේ. ජපානයේ මම දන්නවා පුතේ සමහර ගෙවල් වල මේ අලුත් ටීවී ඔක්කොම පුතේ අයින් කරලා ගෙදරට අලුතෙන්ම බඩු ගන්නවා. දැන් ඔන්න ඉස්සර පුතේ ඔය කට්ටි ජපාන් කියලා ලංකාවට බඩු එවන්නේ. පරණ ෆ්‍රිජ්, ටීවී, සෙටප් අන්න ඒ ගෙවල් වලින් අස් කරන බඩු. ඒ හොඳ වැඩ කරන හොඳ කන්ඩිෂන් තියෙන භාණ්ඩ. හොඳ කන්ඩිෂන් තියෙන භාණ්ඩ. මොකද ඒ රටවල් වල එහෙම අයින් කරන භාණ්ඩයක් ඒ රටේ කවුරුත් දැන් අපි ගමු පුතේ ලැප්ටොප් ගමු ඩෙස්ක්ටොප් ඔය ගොඩක් කඩවල යූස් කරපු ඩෙස්ක්ටොප් තියෙන්නේ මොනවද යූස් කරපු ඩෙස්ක්ටොප් කියන්නේ සාමාන්‍ය පිට රටවල කම්පැනියක් පුතේ කම්පියුටර්ස් ගත්තාම අවුරුදු 3යි අවුරුදු 3න් ඒවා අයින් කරනවා මොකද හේතුව අවුරුදු 3න් පස්සේ ඒවා වැඩ කරන්න බැරි තත්ත්වයකටපත් වෙන්න පුළුවන් තාම වැඩ හොඳට වැඩ ඒව තමයි අපේ කට්ටිය මෙහෙ ගෙනල්ලා පුතේ විකුණන්නේ ගොඩක් ඒවා බ්‍රෑන්ඩ් නිව් නොවන ගොඩක් ඔය ඩෙස්ක්ටොප් එහෙම පුතේ තියෙන්නේ ඒ දේවල් වාහනත් එහෙම තමයි වාහනත් එහෙම තමයි. හරි? අපේ රටේ පාරේ පුතේ තාම දුනවනේ 1960 ජප්ප මුලින් හදපු වාහනත් තාම පාරේ තියෙනවනේ පුතේ 60 70 වෙව්වා. ඒවා ජපානෙත් නෑම ලංකාවේ තියෙනවා. එතකොට ඒ රටවල දුප්පත් මිනිස්සු ඉන්නවා. නැතුව නෙමෙයි. නමුත් ඒ රටවල වල පුතේ ලැබෙන පඩියට ජපානයම ගත්තොත් ජීවත් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේකත් එක්කලා ඔන්න එක ක්‍රමයක් මොකද්ද පුතේ? මිනිස්සු දැන් ජපානයේ අයින් කරන ටීවී එක මිලදී ගන්න ජපානයේ කවුරුත් නැහැ. ජපානයේ අයින් කරන ෆ්‍රිජ් එක ගන්න නැහැ කවුරුත් ජපානයේ කෙනෙක්. එතකොට එක ක්‍රමයක් තමයි ආසියාතික රටවල් වලින් පිරිස් එහෙ ගිහිල්ලා එහෙ භාණ්ඩ එකතු කරලා ආසියානු රටවල් වල ලංකාව වගේ රටවල් වලට ගෙනල්ලා විකිණීමේ ක්‍රමයක් ආවා. මේක මීට වඩා හොඳට කරගන්න මිනිස්සුන්ට අවශ්‍ය වුණා. ඒ මිනිස්සුන්ට අවශ්‍ය වුණා තමන් භාවිතා කරපු අයින් කරපු භාණ්ඩ ආසියාව වගේ රටවල් වලට ලතින් ඇමරිකාව වගේ රටවල් වලට ලෝකේ දුප්පත් රටවල් වල මිනිස්සුන්ට අඩුවට විකුණ ගන්න. හෝ ඒ රටේ මිනිහුන්ට විකුණ ගන්න. මෙන්න මේ වගේ ව්‍යාපාරික අවශ්‍යතාවයක් ඇති වුණා. ඒ ව්‍යාපාරික අවශ්‍යතාව මනාව තේරුම්ගෙන තමයි පුතේ බිහි කළේ eBay. eBay කියන වෙබ් අඩවිය නිර්මාණය කළා. eBay. අද eBay ගත්තොත් දවසකට ට්‍රාන්සැක්ෂන් කෝටි 5ක් විතර එනවා පුතේ. දවසකට ට්‍රාන්සැක්ෂන් කෝටි 5කට වඩා වැඩි ප්‍රමාණයක් එනවා eBay. Amazon.com. Amazon කියන්නේත් Amazon එකේ ගොඩාක් පුතේ බ්‍රෑන්ඩඩ් නැත්නම් බ්‍රෑන්ඩ් නිව් බඩු තියෙනවා යූස් ඒවට වඩා නමුත් යූස් කරපු භාණ්ඩත් Amazon එකේ තියෙනවා. එතකොට Amazon එක මුල් කාලේ ගොඩක් ඇදුවේ එන්ටර්ටේන්මන්ට් මියුසික් පොත්පත් ඊට පස්සේ ෆිල්ම් වලට තමයි පුතේ ගොඩක් වෙලාවට ගත්තේ. පස්සේ අපි ඔය Amazon දැන් නම් ගොඩක් හැම පැත්තක්ම තියෙනවා. ඉතින් බලන්න
මේ ව්‍යාපාර කොච්චර ලාභ ලබනවද කියනවා නම් මේ සම ලෝකේ පළවෙනි ධනවතා හිටියේ බිල් ගේට්ස්නේ. බිල් ගේට්ස්ව පළත්වලා ජෙෆ් බසෝස් කියලා කියන්නේ Amazon.com හි අයිතිකරු ලෝකයේ අංක 1 ධනවතා බවට පත් වුණා. හරි. ඊට පස්සේ චීනයේ අංක 1 ධනවතා ජැක්මා. චීනයේ අංක 1 ධනවතා ජැක්මා. ජැක්මා තමයි හදන්නේ මොකද්ද පුතේ? අලිබබා සහ හුරු 40 නෙමෙයි. alibaba.com කියන වෙබ් අඩවිය AliExpress අනම්මනම් හරි ඒ විදිහට යනවා. එතකොට මේ විදිහට මේ ව්‍යාපාරික ශාස්ත්‍රය බොහොම පුතේ ජනප්‍රිය වෙනවා. මේ වෙබ් අඩවි හරහා පුතේ ගොඩක් වැඩිපුරම භාණ්ඩ මිලදී ගන්නේ ආසියානු රටවල් වලින්, ලතින් අමරික රටවල් වලින්, ගොඩක් භාණ්ඩ විකුණන්නේ යුරෝපීය රටවල් වලින්. පුතාට ඕනම් බලන්න පුළුවන් බලමු ඉස්සරහට. හරි. එතකොට දැන් Apple ගොඩක් Apple use මම කියන්නේ භාවිතා කරන ලද භාණ්ඩ විකිණීම සඳහා වේදිකාවක් තමයි නිර්මාණය වුණේ මේ හරහා. භාවිතා කරන ලද භාණ්ඩ විකිණීම සඳහා වේදිකාවක් නිර්මාණය වුණා. යුරෝපීය රටවල් වලින් අයින් කරපු භාණ්ඩ ආසියානු රටවල් මිලදී ගෙන සඳහා ප්ලැට්ෆෝම් එකක් ආකෘතියක් මේ හරහා නිර්මාණය වුණා. එතකොට ඔය විදිහට අපි ගත්තොත් පුතේ ඔය විදිහට අපි ගත්තොත් එහෙම මිනිසුන්ට මේ වෙළඳාම කියන එක අද වෙනස් විදිහකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ තව දුරටත් මේක ඉස්සරහට ගිහිල්ලා. දැන් ඒ ආරම්භය එතන. පටන් ගත්ත එතනින්. ඊට පස්සේ මිනිස්සු දැන් අපි දේශීය ව්‍යාපාර ලංකාවේ තියෙන ව්‍යාපාර කීල්ස් ඒ කට්ටියත් බැලුවා රයිට්. අපිත් අපේ භාණ්ඩ ඔන්ලයින් විකුණනවා අපේ වෙබ් අඩවිය හරහා. නිර්මාණය කළා ජනප්‍රිය වෙමින් පැවතුණා. විශේෂයෙන් යුරෝපීය රටවල් වල මේ ක්‍රමය බොහෝ සෙයින් ජනප්‍රියයි. නමුත් ආසියානු රටවල් වල මිනිස්සු ඒකට මැලිකමක් දැක්වුවා. අපි ලංකාවේ ගත්තොත් පොඩ්ඩක් මැලිකමක්. හේතුව ලංකාවේ ක්‍රෙඩිට් කාඩ් තියෙන නැත්නම් ඉලෙක්ට්‍රොනික පේමන්ට් ක්‍රමයක් තියෙන 110කට වගේ. අපේ මිනිස්සු පුතේ හරි බයයි ඔන්ලයින් පේමන්ට් කරන්න. සහ අපේ රටවල මිනිස්සු පුතා හරි නරකයිනේ ඇත්තම කතාව. හරි නරකයි. ඒ කියන්නේ පුතා අපි පුළුවන් තරම් උත්සාහ කරනවා මිනිස්සු රවට්ටන්න. බොරුද කියන බණ කඩේකට ගියොත් පුතේ දැන් අපි බැලුවේ නැත්තම් අපි ගිහලා කැරට් 500ක් කිල්ලනවා කඩේකින්. හරි? බැලුවේ නැත්තම් පුතේ කුණු විච්ච කැරට් ගෙඩි දෙකක් උතර එකට දානවා. හරි? කඩේකට ගිහිලා පුතේ ඔරලෝසුවක් ගන්නවා. එහෙම වෙලොත් වෙන ඔරලෝසුවක් දාන්නේ. ඒතර මෙන්න මේ වගේ හැම දරස් එකෙත් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒතර මේකත් එක පුතා අපේ මිනිස්සු ටිකක් බයයි ඔන්ලයින් මිලදී ගන්න. මොකද හේතුව අර නංගි පෙන්නලා අක්ක දෙනවා වගේ වැඩ වෙනවා. නමුත් දැන් යුරෝපීය රටවල් වල එහෙම වෙන්නේ නැහැ පුතේ. මේ මිනිස්සු මාර ඒ විශ්වාසය කියන එකත් එක්ක තමයි යන්නේ. හරි අපේ රටවල් වල ඒ ක්‍රමයේ චුට්ටක් අඩුයි. නමුත් දැන් වර්තමානයේ වෙද්දී ටිකක් ජනප්‍රිය වෙමින් පවතිනවා. දැන් ඒත් අපේ හරි දැන් මමත් ඔය සමහර ලාවට මේ ඇඳුම් එහෙම මිලදී ගන්නවා ඔන්ලයින් ක්‍රමයට ඉන්ටර්නෙට් එකෙන් නැත්නම් Facebook එක හරහා බලලා. හරි? ඒත් මම නතර කළා දැන් ඒකත් පුතේ. මොකද හේතුව ෂර්ට් දෙක තුනක් මම ගෙන්න ගත්තා. තියෙන්නේ එකක්. ගෙනහපුවාම පුතේ තව එකක්. තියෙන්නේ පුතේ ලස්සනයි ඒක. ලස්සන මැටීරියල් එකක් තියෙන්නේ. ගෙනත් බලපුවාම පුතේ මෙලෝ රහන්නේ ඇඳන් ඉන්න බෑ පුතේ. දාඩිය දානවා ලෝගෝ වගේ. හරි? එතකොට ඒ වගේ ප්‍රශ්න තියෙනවා. දැන් මේ කොරෝනා තත්ත්වයත් එක්ක මේකේ වර්ධනයක් සිදු වුණා පුතේ. මේ ඔන්ලයින් shopping වල මාර්ගත වෙළඳාමේ වැඩි වර්ධනයක් සිදු වුණා පුතේ කොරෝනාත් එක්කලා. එතකොට මෙන්න මේ මම කතා කළේ මේ පාඩමට ආරම්භයක්. එතකොට ලෝකයේ අද වෙද්දී e-commerce, e-business කියන වෙනම ශ්‍රේෂ්ඨයක් නිර්මාණය වෙලා තියෙනවා. වෙනම ව්‍යාපාරයක් නිර්මාණය වෙලා තියෙනවා. රැකියා දහස් ගාණක් බිහි වෙලා තියෙනවා. ඒ අතරමැද දැන් drop shipping වගේ ගත්තොත් හරි ඒව කරන කට්ටිය ඉන්නවා. ගොඩාක් මේකේ මේ අලුත් රැකියා අවස්ථා බිහි වෙලා තියෙනවා. සහ පුතාලලා දැන් ඉස්සරහට මතක තියාගන්න පුතේ දැන් අපි ගත්තොත් එහෙම දැන් අපි අපේ අම්මලා තාත්තලා අපේ කිරියම්මා කාලේ ගමුකෝ. කිරියම්මා කාලේදී සාමාන්‍යයෙන් විවාහයක් කරගද්දී අහනවා මේ කසාද බඳින පුද්ගලයාගෙන් පිරිමන මොකද
කුඹුරු කොච්චර තියෙනවද? ගොඩ කුඹුරු කොච්චරද? මඩ ඉඩම් කොච්චරද? මොකද ඒ කාලේ ඉඩම් තියෙනවා නම් එච්චරයි. ඉතින් අපේ අම්මලාගේ තාත්තලාගේ කාලේ වෙද්දි පුතේ රජයේ රස්සාවක්ද කරන්නේ? පෙන්ෂන් එක තියෙනවද? හරි? එතකොට ඔන්න පෙන්ෂන් එක. ඊට පස්සේ පුතා මේ 2000 වගේ වෙද්දි ප්‍රයිවට් කම්පැනි එක වැඩ කරන්නේ. කම්පැනි එක ලොක්ෙක්. හැබැයි දැන් පුතාලේ කාලේ වෙද්දී රස්සාවක් කරනවද? ඔව්. කොහෙද? ගෙදර ඉඳන් කරන්නේ ඔන්ලයින් ජොබ් එකක්. ගොඩක් 120ක් විතර පුතේ ඔන්ලයින් ජොබ් මේ අන්තර්ජාලය හරහා නිවසේ ඉඳලා වැඩ කිරීමේ හැකියාව ලැබෙනවා පුතේ. විශේෂයෙන් මේ ඊ-කොමර්ස් වගේ දේවල් වලට සම්බන්ධ වෙන්න, ඒ හරහා මුදල් හොයන්න හැකියාව පහසුකම ලැබෙනවා. ඒ වගේ රැකියාව වෙළඳපොළකුත් පුතේ අනාගතේ මේ වෙද්දි නිර්මාණය වෙලා තියෙනවා. ඒ රැකියාව වෙළඳපොළ තව දුරටත් ඉස්සරහට වර්ධනය වෙමින් යයි කියලා තමයි මගේ විශ්වාසය තියෙන්නේ. හරි රයිට්. එහෙනම් පුතේ මම ඔන්න පාඩමට ආරම්භයක් ගත්තා. එහෙනම් අපි පාඩම පටන් අරගෙන කතා කරගෙන යමු. හරි රයිට්. ගන්න පුතේ ටියුට් එක පුතාලට මේ ටියුට් එක ලැබිලා තියෙන්නේ. හරි. එන එන්න පුතේ නිබන්ධනයත් එක්ක පුදලා ගත්තේ නිබන්ධනය ඇති අපි ටියුට් එකත් එක්ක ඉස්සරහට යමු. right. එන්න පුතේ ආර්ථිකය ටියුට් එකේ පිටු අංක 1. හරි අපි ඉස්සරහට පුතේ ඩ්‍රොප් shipping ගැන බිට්කොයින් ගැන හරි කතා කරමු. ඒ තැනට ආපුවම කතා කරමු. දැන් අපි කතා කරන් යම් පාඩම ඉස්සරහට ඒ කොටසදී මම ඒවා ගැන පැහැදිලි කරන්නම්. අද දැන් ගොඩාක් දේවල් පැහැදිලි කරපු නිසා පාඩමට ආරම්භයක් ගන්න මම දැන් පාඩම පටන් අරගෙන යන්නම්. හරි. එහෙනම් පුතේ ආර්ථිකය. මොකද්ද පුතේ ආර්ථිකය කියන්නේ? දැන් මෙතන කොමර්ස් කරන දරුවෝ ඇති අපේ. මට කියන්න බලන්න පුතේ මොකද්ද ආර්ථිකය කියන්නේ? කොමර්ස් කරන දරුවෝ. ඔව්. කොමර්ස් කරන දරුවෝ මට කියන්න බලන්න ආර්ථිකය කියන්නේ මොකද්ද කියලා පුතේ. ආර්ථිකය වෙළඳ පොළ කියලා එක ළමෙක් කියනවා. සල්ලි කියලා තව ළමෙක් කියනවා. මොකද්ද පුතේ? ඔව්. ආදායම් හා වියදම් කළමනාකරණය, භාණ්ඩ හුවමාරුව, නිෂ්පාදන බෙදා හැරීම. තව ළමෙක් කියනවා ආර්ථිකයේ දරුණුයි කියලා. හරි? ආර්ථිකය කියන ඩඩ්ලි සිරිසේනලු එක ළමෙක් කියනවා. ඔව්. අපිට සරලව කියන්න පුළුවන් පුතේ ආර්ථිකය කියන්නේ මොකද්ද? භාණ්ඩ හා සේවා විකිණීම බෙදා හැරීම නැත්නම් මිලදී ගැනීම හා විකිණීමේ ක්‍රියාවලියට අපිට ආර්ථිකය කියලා කියන්න පුළුවන් බොහොම සරලව. මේ නිර්වචන කොමර්ස් කරන ළමයි කොමර්ස් වලදී ගන්න එපා. මේක IT වලට සරලව අපිට මේ නිර්වචනය ගන්න පුළුවන්. සරල නිර්වචනයක් ගන්න පුළුවන්. ඒතර අපිට දැන් මේක එක ළමයි දානවා. කිසියම් ජන සමාජයක නිෂ්පාදන කටයුතු, පරිභෝජන කටයුතු, හුවමාර කටයුතු සම්බන්ධයෙන් සංවිධානය වී ඇති ආකාරය. කොමර්ස් පැත්තට බර නිර්වචනයක්. නැත්නම් අපිට කියන්න පුළුවන් සරලව මෙන්න මෙහෙම පුතේ. තා හොඳ නිර්වචනයක්. මොකද පුතේ? මිනිසාගේ අසීමිත වූ ඕනෑපාකම් වනුවෙන් සීමිත සම්පත් බෙදා හදා ගැනීමේ ක්‍රියාවලිය ආර්ථිකය ලෙස හැඳින්විය හැක. අපිට එහෙම කියන්න පුළුවන් පුතේ ආර්ථිකය සඳහා හොඳ අර්ථකථනයක්. දැන් එතකොට මෙන්න මේ ආර්ථිකය කියන එක චුට්ටක් අලුත් වෙලා මොඩ් වෙලා දැන් ගොවියා මොඩ් වෙලා මොඩ් ගොවියානේ නේද? උදාහරණ මේ චුයින්ගම් කකා යන ගොවියෙක් හැදෙන්න ඕනි. ඒක hina නෙමෙයි පුතා. ඇත්තටම ඒක තමයි වෙන්න ඕනි. සම්ප්‍රදාය රැකගනිමින් අපි ඉස්සරහට යන්න ඕනි. හරි?
අපේ රටේ වෙන්නේ නැත්තේ ඒකනේ පුතා. ගොවියා කිව්වම අපේ ඔළුවේ තියෙන්නේ අමුඩ ලේන්සුව ගහගෙන විට කාගෙන උදැල්ල කරේ තියන මිනිස්සෙක්ව. නෑ එහෙම නෙමෙයි. ගොවියා කියන අපි ගත්තොත් යුරෝපයේ ගොවියා කියන්නේ බෙන්ස් එකේ එන්නේ. ඇවිල්ලා පුතේ ප්ලේන් එකෙන් තෙල් ටික ගහලා හෙලිකොප්ටරෙන් තෙල් ටික ගහලා මැෂින් එකෙන් පුතේ බාණ්ඩ එවලම ඔන්ලයින් විකුණලා තව බෙන්ස් එකක් ගන්න පුද්ගලයෙක් තමයි පුතේ ඒ රටවල ගොවියෝ කියලා කියන්නේ. හරි. හැබැයි අපේ රටවල් එක වෙනස්. අපි ගොවියා කොහොමද ඉමේජින් මනසේ වැටෙන්නේ වෙනම කෙනෙක්ව. හරි. එහෙනම් පුතේ අපි මෙන්න මෙහෙම ලියමු පිටු අංක 1 ආර්ථිකය. දැන් මෙන්න මෙහෙම පුතේ පිටු අංක 1 උඩ ආර්ථිකය. භාණ්ඩ හා සේවා මිලදී ගැනීමේ හා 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 විකිණීමේ ක්‍රියාවලිය ආර්ථිකය ලෙස හැඳින්වේ. හරි right. ආර්ථිකය ලෙස සරලව හැඳින්වේ. ඊළඟතරුව මිනිසාගේ අසීමිත වූ ඕනෑ එපාකම් වෙනුවෙන් සීමිත සම්පත් බෙදා හදා ගැනීමේ ක්‍රියාවලිය ලෙස ආර්ථිකය හැඳින්විය හැක. පුතේ දැන් ආර්ථිකය කියන එකත් වෙනස් වෙනවා. ගොවියා මොඩ් ගොවියා වෙලා තියෙන්නේ. දැන් අපි ඉගෙනගත්ත එක අපි පන්ති කාමරේ දැන් ඉගෙනගත්ත සාමාන්‍ය පන්ති කාමරය ඔන්ලයින් පන්ති කාමරයක් වෙලා තියෙනවා. හරි. අපි සමීපව ඉගෙනගත්ත එක දුරස්ථ අධ්‍යාපනයක් වෙලා තියෙනවා. තාක්ෂණය අධ්‍යාපන ශාස්ත්‍රයට උපරිම භාවිතා වෙලා තියෙනවා. එතකොට මෙන්න මේ ආර්ථිකය කියන එක මම මේ මුලින් කතා කළේ අපි ඉස්සරම ගත්තොත් භාණ්ඩ හුවමාරු කළා. ඊට පස්සේ කාසි වලට ආවා. වෙළඳාම් කරන්න පටන් ගත්තා. ඒ වෙළඳාම අද වෙද්දි පුතේ මේ අපි ආර්ථිකය කියලා කියන්න පුළුවන්නේ. ආර්ථිකය කියන එකත් වෙනස් වෙලා තියෙනවා. මේ ආර්ථිකය වෙනස් වෙලා අද වෙද්දි තියෙන ආර්ථික ක්‍රමයට අපි කියනවා පුතේ අද අපිට දකින්න ලැබෙන ආර්ථිකයට අපි කියනවා පුතේ නව ආර්ථිකය. නැත්තම් කියනවා පුතේ අංකිත ආර්ථිකය.
නැත්නම් අපි කියනවා පුතේ වෙබ් ආර්ථිකය. මේ ඔක්කොම එකම වචනේ ඈ එකම දේ. එතකොට මේක අපි වැඩිපුර භාවිතා කරන වචනේ පුතේ මෙන්න මේකට අංකිත ආර්ථිකය, ඩිජිටල් ඉකොනොමි. ඩිජිටල් ඉකොනොමි. ඩිජිටල් ඉකොනොමි කියලා අපි කියනවා පුතේ. අංකිත ආර්ථිකය. එතකොට අද තියෙන්නේ නිකන් ආර්ථිකය නෙමේ අංකිත ආර්ථිකයක්. අපේ තිබ්බ සාම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමය නෙමෙයි අද තියෙන්නේ නව අධ්‍යාපන ක්‍රමයක්. හරි ඔන්ලයින් පන්ති කාමර, මල්ටිමීඩියා තාක්ෂණය, දුරස්ථ අධ්‍යාපනය වගේ ආර්ථිකය වෙනස් වෙලා අද වෙද්දි පුතේ නව ආර්ථිකය කියන එකක් බිහි වෙලා තියෙනවා. නව ආර්ථිකය. කතාව පැහැදිලි ඇති. දැන් පුතේ මට මේක කියද්දි මතක් වුණේ එකම දැන් අපි මේ වෙද්දි තියරි පන්තිය ගත්තොත් පළවෙනි පාඩම ඉන්ට්‍රොඩක්ෂන්, 2 ඉතිහාසය, 3 නම්බර් සිස්ටම්, 4 ලොජික් ගේට්, HTML CSS database කියන පාඩම් 6ක් කරලා තියෙනවා. හරි? අපිට පාඩම් ඔක්කොම තියෙන්නේ 13යිනේ. තව 7ක් තියෙනවා. අපි රිවිෂන් පන්තිය ගත්තොත් මේ වෙද්දි අපි OS පාඩම ඉවරයි. දැන් e-business කියන පාඩම යනවා. එතකොට දැන් ඔය කාලය තුල දැන් අපිට සමහර ගුරුවරු අපි ඇඩ් කරනවා මේ කියනවා මම හොඳටම කරන්නේ Python. Python විතරයි කරන්නේ. තව කෙනෙක් කියනවා මම හොඳටම කරන්නේ network විතරයි කරන්නේ ගුරුවරු. දැන් ළමයිනුත් මගෙන් අහනෝනේ සර් හොඳටම කරන පාඩම මොකද්ද? සර්ට හොඳටම පුළුවන් පාඩම මොකද්ද? මම මොකද උත්තරේ මතක නැහැ. මං කිව්වේ මම හොඳටම කරන පාඩම තමයි මොකද්ද? පාඩම් 13ම. මට පාඩම් 13ම හොඳට උගන්වන්න පුළුවන්. මට මේ පාඩම් 13ම පිළිබඳ හොඳ දැනුමක් තියෙනවා. හොඳ අවබෝධයක් තියෙනවා. මම මේ පාඩම් 13ම හොඳට උගන්වනවා. ඊට අමතරව වැදගත් පාඩම් වලට networking, Python, database, HTML ඒ පාඩම් වලට වැඩි බරක් දෙනවා. හරි? ඒක දැන් පුතාලට තේරුම් ගන්න හැකියාව ලැබිලා ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ කිව්ව කතාව. පුතාලට තේරුම් ගන්න හැකියාව ලැබිලා ඇති කියලා මම විශ්වාස කරනවා. හරි? අන්තිම පිටුවේ තියෙන කවිය නම් ටිකක් ඒක මේ අඳුර වෙලා වැඩි මොකක් හරි ප්‍රශ්නයක් කියලා මම හිතන්නේ. හරි? හන්තානට පායන සඳ. මේක බොහොම ලස්සන ගීතයක්. ඔය ඉස්සර අපිත් එක්කලා සිංහල පන්ති කළා ධම්මික පෙරරස. හරි? ඉස්සර අපිත් එක්ක පන්ති කළා ධම්මික පෙරරස තමයි මේ කවිය ලිව්වේ, මේ සින්දුව ලිව්වේ. එතකොට මම සර්ත් එක පුද්ගලව කතා කරලා තියෙනවා. චුට්ටක් මේක මේ පේනව නම් මදි මේ ඔය පේරාදෙණිය කැම්පස් එකේ අක්බාර් පාලම තමයි දාලා තියෙන රූපෙට. එතකොට මේකේ කතාව තමයි ළමයි ධම්මික පැණිය නෙමෙයි. සිංහල පන්ති කරද්දි පන්තියේ ඉන්නවා මේ ජෝඩුවක්. ප්‍රේමවන්තයෙකුයි. එකටම ඉන්නේ නිකන් කිරි පැණිය වගේ. ඉතින් ප්‍රේම කරනවා යනවා අවුරුදු දෙකකින් පස්සේ දෙන්න පන්තියෙන් අයින් වෙලා යනවා. පස්සේ කාලෙක වසර 2කට 3කට පස්සේ මේ කොල්ල දවසක් එනවා සර්ව හම්බ වෙන්න. හරි? ආපුවාම අහනවා සර් කෝ ඔයාගේ අරයා කියලා. එතකොට කියනවා සර්ට මේ කොල්ලා සර් යා කැම්පස් සිලෙක්ට් වුණානේ. එයා කැම්පස් ගියාට පස්සේ එයා වෙනස් වුණා. දැන් කොල්ලෝ අහනවා සර් එහෙමද? සාමාන්‍ය යථාර්ථය පුතේ ඒකයි. අපිට ඒකට කෙල්ලන්ට කියන්න බෑ කෙල්ලෝ කුහකයි කෙල්ලෝ මේකයි නෑ. ඒක තමයි පුතේ. කෙල්ලෝ කැමති තමන්ට වඩා ඉගෙන ගත්ත තමන්ට වඩා ඉහළ මට්ටමකට ගිය කොල්ලෙක් හොයාගන්න. ඒක යථාර්ථය. ඒ නිසා කොල්ලෝ දැනගන්න ඕන ඉගෙන ගන්න. හොඳ රස්සාවක් කරන්න, හොඳ ආර්ථිකයක් හදාගන්න.
ඊට පස්සේ පුතේ කෙල්ල දාලා ගියම් බයින්ඩ එපා කෙල්ලෝ චපලයි කියලා. මොකද කෙල්ලෝ කැමති නැහැනේ පුතේ ඔයත් එක්ක ඇවිල්ලා ලුණුයි බතුයි කකා කුලී වැඩ කරන්න කැමති නැහැනේ. ඇත්ත කතාව ඒකනේ. ඇත්ත කතාව ඒකනේ. ඒ නිසා මේ ඇසුරියෙන් තමයි මේ ධම්මික බණ්ඩාර සර් ලියලා තියෙන්නේ මේ කෙල්ල යන්නේ පේරාදෙණි කැම්පස් එකට. පේරාදෙණි විශ්වවිද්‍යාල ලස්සනට හන්තාන පේනවනේ. මේ නොකියා කියන්නේ හන්තානට පායන සඳ ලස්සනයිද කියන්න මා නොදකින ඒ පුරහඳ ඔබට හැකිය දකින්න. ඒ කියන්නේ මේ කොල්ලට කැම්පස් යන්න බැරි වුණා. කෙල්ලට කැම්පස් යන්න පුළුවන් වුණා. හරි? ඒක තමයි මේ කියන්නේ. ඉතින් කොල්ලා කියනවා කැම්පස් ගියාට කමක් නැහැ මාව අමතක කරන්න එපා. අඳුරු වලා වහිනා කල සරසව බිම තෙමෙන්න කුඩේ යටින් ඔබ යන කල එපා තනිය දැනෙන්න. හරි? තනිකම දැනෙන්න එපා මම ඔයා වෙනුවෙන් ඉන්නවා. ඊට පස්සේ තේරුණා කොල්ලට මේක හරියන්නේ කෙල්ලට වෙන කොල්ලෙක් සෙට් වෙලා කැම්පස් එකෙන්. දැන් හරි සුන්දරයි පුතේ බලන්න. මේ එතකොට උඹට ගහනවා පිහියෙන් අයින්නවා ගෑස් ගහනවා පරණ ලියුම් ටික එළියට දානවා පින්තූර එළියට දානවා එහෙම කියන්නේ. බලන්න කොච්චර සුන්දරද කියලා. හරි? ලතා මඩලු අතවනාවි එපා අහක බලන්න. ලතා මඩලු කියලා කියන්නේ මේ කියන්නේ පුතේ කවුරු කොල්ලෝ යාළුවෙන්ද හයි. මා ගැන මතකය ගුලි කර මහ වැලියට දමන්න. මාව හිතෙන් අයින් කරන්න කියලායි කියන්නේ. ඒ නිසා මේ කොල්ලන්ට කියන්නේ විශේෂයෙන් පුතේ වැඩ කලේ නැත්තම් ওই ටික තමයි වෙන්නේ. ඒ නිසා වැඩ කරපල්ලා. හරි? පාඩම් කරන්න තමන්ගේ අනාතය හදාගන්න. හරි? ඒතර අහනවා මේ කොල්ලෝ මේ සෝගේ අනිත් පැත්ත වෙන්න බැරිද? ඔනේ මේ කොල්ලා කැම්පස් ගියොත් කොල්ලට වෙනස්වම ඉන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. හරි? මොකද කොල්ලන්ට තනියම කැම්පස් එකේ ඉන්න පුළුවන්. කෙල්ලෙකුට සාමාන්‍යයෙන් එහෙම අමාරුයි. හරි? ඒ නිසා මේ අර කලින් කිව්ව කතාව. පස්සේ කියන්න එපා කෙල්ලෝ චපලයි කියලා. කොල්ලෝ දැනගන්න ඕනේ ඉගෙනගෙන ඉස්සරහට යන්න හොඳ රස්සාවක් කරන්න හොඳ ආර්ථිකයක් හදාගන්න හොඳ වාහනයක් ගන්න. හරි? එතෙන්ට එන්න කොල්ලෝ උත්සාහ කරන්න ඕනේ. හරි? ඒක තමයි ඇත්ත යථාර්ථය පුතේ. අපි අකමැති වුණත් ඒක තමයි යථාර්ථය. අපි යථාර්ථයට මුහුණ දෙන්න ඕනේ. හරි? රයිට්. හරි කෙල්ලෝ චපල නැහැ. අපේ පන්තියේ කෙල්ලෝ චපල නැහැ පුතේ. හොඳයි. අපි යමු පාඩමත් එක්කලා. හරි. එතකොට නවාර්ථිකය වෙබ් ආර්ථිකය කියලා කියන්නේ පුතේ මේ තාක්ෂණය අද තියෙන ආර්ථිකයට තමයි පුතේ අපි නවාර්ථිකය වෙබ් ආර්ථිකය කියලා කියන්නේ. හරි බලන්න පුතේ යට තියෙනවා highlight කරගමු පුතේ අපි highlight කරගමු. අංකිත sannivedana ජාල කියන්නේ පරිගණක ජාල පරිගණක මෘදුකාංග සහ අනෙකුත් අදාළ තොරතුරු තාක්ෂණයන් අන්තර්ගත අංකිත තාක්ෂණයන් මත පදනම් වූ ආර්ථිකයක් අන්තර්ජාල ආර්ථිකය නොයසේනම් නවාර්ථිකය හෝ වෙබ් ආර්ථිකය ලෙස හඳුන්වයි. පුතේ අංකිත ආර්ථිකය කියලාත් ඔයගොල්ලෝ ලියා ගන්න. අංකිත ආර්ථිකය ඩිජිටල් ඉකොනොමි. හරි? හරිද පුතේ?
පුතේ හරි රයිට් කතාව පැහැදිලි එතකොට ඔක හයිලයිට් කරගන්න ළමයි ඈ ඔක හයිලයිට් කරගන්න පුතේ මොකද්ද හයිලයිට් කරගන්නේ අංකිත sannivedana ජාල පරිගණක මෘදුකාංග සහ අනෙකුත් අදාළ තොරතුරු තාක්ෂණයන් අන්තර්ගත අංකිත තාක්ෂණයන් මත පදනම් වූ ආර්ථිකයක් අන්තර්ජාල ආර්ථිකය නොයසේ නම් නව ආර්ථිකය හෝ වෙබ් ආර්ථිකය ලෙස හඳුන්වයි. අංකිත ආර්ථිකය කියලා පුතේ ලියන්න. එතකොට මේ අන්තර්ජාලය හරහා භාණ්ඩ විකුණනවා මිලදී ගන්නවා නම් IT තොරතුරු තාක්ෂණයේ භාවිතා නම් වෙන්නේ පුතේ අපි කර කියන්නේ අංකිත ආර්ථිකය. ඩිජිටල් ඉකොනොමි. එතකොට ඇත්තටම අද තියෙන පුතා ඩිජිටල් ඉකොනොමි එක. හරි. සාමාන්‍ය දැන් අපේ රටවල සාමාන්‍ය ආර්ථිකයක් තියෙනවා. බහුතරව පුතේ යුරෝපේ රටවල අංකිත ආර්ථිකය තමයි සම්පූර්ණයෙන් දුවන්නේ. අංකිත ආර්ථිකය. හරිද පුතේ? එන්න බලන්න මාතෘකාව පුතේ අංකිත ආර්ථිකයේ නව ප්‍රවණතා. ඉතාමත් වැදගත්. පුතේ අංකිත ආර්ථිකයේ නව ප්‍රවණතා තුනක් තියෙනවා. මොනවද? ලියන්න උදේ මෙන්න මෙහෙම එක ආපසු වෙන්දේසිය දෙක කණ්ඩායම් ලෙස මිලදී ගැනීම. තුන විද්‍යුත් වෙළඳපොළ. reverse auction. Group purchasing. E-marketplace. Right. ලියා ගන්න. හරි පුතේ ලියා ගන්න.
රයිට්. දැන් බලමු ළමයි මොනවද මේ කියන්නේ කියලා. අපි බලමු පුතේ මොනවද මේ කියන්නේ කියලා. ආපසු වෙන්දේසිය. මොකද්ද මේ ආපසු වෙන්දේසිය කියන්නේ? පුතාලා වෙන්දේසිය කියන වචන නම් අහලා ඇති ඔක්ෂන් එක. ආපසු වෙන්දේසිය මොකද්ද ඒ කියන්නේ පුතේ? මොකද ආපසු වෙන්දේසියක් කියන්නේ? ඔව් පුතේ. මොකද්ද ආපසු වෙන්දේසියක් කියලා කියන්නේ? උදව් කරන්න. නෑ මෙහෙම හිතමු පුතේ. අවුරුදු 10කින් මෙන්න මේ කෝප්පේ වෙන්දේසි කරනවා. හරි. අවුරුදු 20කින් අවුරුදු 100කින් 100කින් මල පසු මේ කෝප්පය හදලා තියෙන්නේ ඔරිජිනල් සෙරමික් වලින්. මේකේ වටේ මේ වයිට් ගෝල්ඩ් වලින් තමයි ලයින් එක ගිහින් තියෙන්නේ. මේ කෝප්පේ පාවිච්චි කළේ 2000 ගණන් වල මුල් භාගයේ ලංකාවේ හිටපු විශිෂ්ටම ICT දේශක බානු කේකනායක ඔහු විසින් ඔන්ලයින් පන්තිවල වතුර බිව කෝප්පේ මේක. හරි. බලන්න මේකට ලන්සුවක් තියන්න. ඔහු නිතරම මේකෙන් වතුර බීලා තියෙනවා. හරි. ඒ නිසා මේක වටිනා කෝප්පයක්. හරි. ලන්සුවක් තියන්න. ඕ ළමයි. රුපියල් 100යි. රුපියල් 100යි ඈවරයි. රුපියල් 100යි. රුපියල් 100යි. ඔව් පුතේ. රුපියල් 100යි. ඔව් රුපියල් ලක්ෂයයි. රුපියල් ලක්ෂයයි. අන්න වටිනාකමක් තියෙනවා. හරි මේ නිතරම අතින් ස්පර්ශ කරලා තියෙනවා මේක මේ. හරි. තොල් වලින් මේක බෙයලා තියෙනවා පුතේ. වටිනාකම වැඩි. රුපියල් ලක්ෂයයි ඈවරයි. රුපියල් ලක්ෂයයි. රුපියල් ලක්ෂයයි. ලක්ෂ 5යි. රුපියල් ලක්ෂ 5යි ඈවරයි. ලක්ෂ 5යි දෑවරයි. ලක්ෂ 5යි තුන් ඈවරයි. අපිට ඒ සල්ලි ලබා දෙන්න පුතේ GAB 22යි 311 කියන පුතා ලක්ෂ 5ක account එක දාලා කෝප්පය අරගෙන යන්නවිලා. හරි? රයිට්. දැන් ඕක තමයි පුතේ සාමාන්‍ය වෙන්දේසිය. සාමාන්‍ය වෙන්දේසිය මොකද වෙන්නේ පුතේ? සාමාන්‍ය වෙන්දේසිය. හරි? කතාව තේරුම් ගමු. හරි මේක හොඳට ආසාවෙන් ඉගෙන ගන්න. ආයේ පාඩම් කරන්න පස්සේ බලා ගන්න තැනක් මම ඉතුරු කරන්නේ. මේ බලන්න. මෙන්න ඉන්නවා පුතේ සෙල. හරි මෙන්න ඉන්නවා පුතේ සෙල. මෙන්න ඉන්නවා බයර්ස්ලා. එතකොට අපි දුම් මෙයා විකුණන්නේ පුතේ දුරකථනයක්. හරි මෙයා විකුණන දුරකථනයක්. මෙයා කියනවා 100යි කියලා. මෙයා කියනවා 100යි කියලා. මෙයා කියනවා නෑ 150යි කියනවා. 10යි මෙයා 1500යි. මෙයා කියනවා 2000යි කියලා. දැන් කාර්ද පුතේ භාණ්ඩ හිමි වෙන්නේ? දැන් කාර්ද පුතේ භාණ්ඩ හිමි වෙන්නේ? ඔව්. භාණ්ඩ හිමි වෙන්නේ පුතේ මෙයාට. වැඩිම මිල. අපි මෙන්න මේකට කියනවා පුතේ සාමාන්‍ය වෙන්දේසිය.
සාමාන්‍ය වෙන්දේසියක් කියලා අපි කියනවා පුතේ. එහෙම නැත්නම් පුතේ අපි කියනවා forward auction. forward auction එකක්. ඉස්සරහට යන වෙන්දේසියක්, සාමාන්‍ය වෙන්දේසියක්. එතකොට සාමාන්‍ය වෙන්දේසියකදී පුතේ ජයග්‍රහණය කරන්නේ කවුද? ජයග්‍රහණය කරන්නේ කවුද පුතේ? කවුද ජයග්‍රහණය කරන්නේ? නෑ. ලාභය වැඩි කාටද? seller. හරි? එතකොට මේ ක්‍රමයේදී පුතේ වෙලෙන්දා ජයග්‍රහණය කරයි. වෙලෙන්දා ජයග්‍රහණය කරයි. හරි? වෙලෙන්දා ජයග්‍රහණය කරනවා. හරියට නිකන් පුතේ මේ මෙලෝ රහක් නැති රුපියල් 150 කෝප්පේ මේ රුපියල් 1000ක් විතර එනවා. හරි? මේ කෝප්පය ලක්ෂ 5කට වෙන්දේසි කළා වගේ. ඔක්කොම ප්‍රොෆිට් එකනේ පුතා. ඔක්කොම ප්‍රොෆිට් එක. මෙතනත් මේ ෆෝන් එකේ දොස් සැබෑ මිල රුපියල් 1000යි. නැත්නම් 750යි තමයි සැබෑ මිල. තරංගයක් ඇති වෙනවා පුතේ මෙතන. හරි? මිලදී ගන්නන් අතර තරංගයක් ඇති වේ. මිලදී ගන්න ෆයිට් කරනවා. ඒ ෆයිට් එකේ ලාභේ කාටද? වෙලෙන්දාට. ඒ ෆයිට් එකේ ලාභේ වෙලෙන්දාට පුතේ. වෙලෙන්දා හොඳ ලාභයක් හොයා ගන්නවා. ඔක තමයි පුතේ forward auction. සාමාන්‍ය වෙන්දේසියකදී වෙන්නේ. සාමාන්‍ය වෙන්දේසියකදී වෙන්නේ ඔය දේ. හරි? right. එතන මොකද්ද මේ ආපසු වෙන්දේසිය කියන්නේ? මේ බයස්ලා බාණ්ඩ විකුණනවද? බයස්ලා විකුණනවා සෙලර්ස්ලා මිලදී ගන්නවද? නෑ, එහෙම නෙමෙයි පුතා. මේ බලන්න. මොකද්ද ආපසු වෙන්දේසිය කියන්නේ කියලා? අපි තේරුම් ගමු. මොහොම මේක හරි ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන් පාඩමක්. හරි? තව මේකේ ගොඩක් දේවල් තියෙනවා eBay ගැන මම ඒ වගේ තියෙන දේවල් කතා කරන්න එන්නම් ක්‍රමානුකූලව. හරි? ඔක්කොම එක දවසේ කතා කරන්න බැහැනේ. හරි පුතේ මේ බලන්න. මම eBay එකට ගිහිල්ලා Apple iPhone 12 Pro Max එකක් මම බැලුවා. හරි? එතකොට දැන් පුතාලට පේනවා ඇති. දැන් මේක එක ෆෝන් එකෙන් ෆෝන් එකේ යම් යම් වෙනස්කම් තියෙනවා. හරි? වෙනස්කම් තියෙනවා එක එක ඒවා. දැන් මෙතන වෙලෙන්දා කියනවා පුතේ මෙයා කියනවා පුතේ ඩොලර් 685යි කියලා.
13ක් බලමු 13 යූස් ඒවා තියෙද්ද දන්නේ හරි මෙයා කියනවා ඩොලර් 998යි හරි මෙයා টপ රේටඩ් සෙලර් කෙනෙක් টপ රේටඩ් ඒ කියන්නේ පුතේ ඒ සෙලර් ගැන අවිශ්වාසයක් තියාගන්න හොඳ නෑ මේ රෑන්කින් ක්‍රමයක් මම එන්නම් පස්සේ මේවට කතා කරන්න මෙයාත් කියනවා 998යි එයාත් 998යි මේ අලුත් හින්දා වෙනසක් නෑ හරි මෙයා කියනවා 1599යි මෙයා කියනවා 2063යි ඩොලර් මෙයා කියනවා 2063යි මෙයා කියනවා 1514යි දැන් මේවා වෙනස් වෙලා මේ එක එක වෙනස්කම් තියෙනවා එක එක වෙනස්කම් තියෙනවා එතකොට ඔය විදිහට දැන් මට බාණ්ඩ තෝරන්න පුළුවන් දැන් මෙතනදී පුතේ මෙතනදී දැන් මම ෆෝන් එක මිලදී ගන්න කාගෙන්ද 2000ක් කියන එකාගෙන්ද 998ක් කියන එකාගෙන්ද කාගෙන්ද පුතේ ගන්නෙ අඩුම මුදලකට ගන්නෙ දැන් කවුද පුතේ ලාභ ලබන්නේ කවුද පුතේ ලාභ ලබන්නේ ඔව් පාරිභෝගිකයා මගේ ආසාවක් තියෙනවා මිලදී ගන්න iPhone නම් එච්චරම වර කැමති නැහැ සාමාන්‍ය පුතේ ලෝකයේ මිල අධිකම ඔර්ලෝසු තමයි පුතේ රොලෙක්ස් හරි ඒතර මම එහෙනම් ආසයි මේ රොලෙක්ස් වොච් එකකට ඇත්තරම හරි ඒක නම් ඩ්‍රීම් එකක් වගේ එකක් කියලා හිතන්නකෝ මේක ඇතුලේ පුතේ ඩයමන්ඩ් තියෙන්නේ මේක ඇතුලේ දියමාන්ති තමයි මේ දුවන්නේ ඇතුලේ කටුවල දතිරෝධවල එතකොට මේ වගේ එක එක වර්ග තියෙනවා ලංකාවේ සාමාන්‍යයෙන් හොඳ ඒවා ගන්න අඩුයි පිටරට ගිය වෙලාවක තමයි ගන්න වෙන්නේ හරි එතකොට මේ රොලෙක්ස් වොච් එකේ ගාන පුතේ ඩොලර් 19167යි එතකොට 19167යි සාමාන්‍ය ඩොලර් එකක් පුතේ දැන් රුපියල් 220ක් 230ක් විතර වෙනවා අපි 220ෙන් දාමු ඔර්ලෝසුවේ වටිනාකම මෙච්චරක් වෙනවා පුතේ ලක්ෂ 42ක් හරි එච්චර වටනද කියලා වටනවා පුතේ
හරි Rolex branded මේක න Rolex යන්නේ මේක හොඳ watch එකක් හරි ගන්න ඕනේ මගේ ඩ්‍රීම් එකක් හරි තියෙන සිහිනයක් තමයි Rolex watch එකක් ගන්න එක ඒක හොඳ තියෙන එක තියෙනවා කැටගරි වලට ගන්න බොරු නෙමෙයි Rolex watch ගන්න පුතේ බැටරි දාන්න නෑ පුතේ ඒකේ ඔරලෝසු අරගෙන පුතේ හොල්ලපුවාම වයින් වෙනවා බැටරි දුවනවා පුතේ හරි මේ වයින් එකෙන් දුවන්නේ ඔරලෝසුවෙන් හොල්ලන්න විතරයි තියෙන්නේ හරි මොන ඔරලෝසුවෙන් කරන්නේ වෙලාව බලන එක මොන වාහනෙන් කරන්නේත් ගමන් යන එක බෙන්ස් එකක යන එකයි බස් එකක යන එකයි කතන්දර දෙකක් හරි රයිට් බලමු හීනයක් තියාගන්න කවදා හරි Rolex watch එකක් ගන්නවා කියලා හැබැයි මෙහෙම ඉතින් දන්නෝ දනිති නොදන්නෝ නොදනිති හරි ඔයාව ගම බැඳන් ගියා කියලා දන්න කෙනා දන්නවා දන්නේ නැති කෙනා දන්නේ හරි Tamanට අභිමානයක් විතරයි Rolex watch එකක් තියෙනවා කියලා හරි රයිට් අපි එහෙනම් බැලුවොත් එහෙනම් පුතේ අපි ගත්තොත් එහෙනම් පුතේ දැන් ප්‍රතිවෙන්දේසිය දැන් මම පුතාලා දැක්කා අපි eBay එකට ගිහිල්ලා එහෙම නැත්නම් පුතේ වෙනත් විද්‍යුත් වෙළඳ පොලකට ගිහිල්ලා මෙන්න බය මම ඉල්ලනවා ෆෝන් එකක් මම ෆෝන් එකක් ඉල්ලුවාම පුතේ මෙන්න ඉන්නවා සෙලර්ස්ලා මේ සෙලර්ස්ලා මෙයා කියනවා කීයද පුතේ මෙයා කියනවා 2000යි මෙයා කියනවා 1500යි මෙයා කියනවා 1000යි දැන් අපි මිලදී ගන්න කාගෙන්ද අපි දැන් මිලදී ගන්න පුතේ කාගෙන්ද අඩුම මිල මේක තමයි පුතේ අපි කියන්නේ reverse auction ප්‍රතිවෙන්දේසිය නැත්නම් ආපසු වෙන්දේසිය හරි තේරුණා පුතේ එතකොට කතාව පැහැදිලිනේ දැන් මම විද්‍යුත් වෙළඳ පොලකට eBay එකට ගිහිල්ලා ෆෝන් එක සර්ච් කරපුවාම iPhone එකක් එක්කෙනෙක් 1000යි තව කෙනෙක් 2000යි 1500යි දැන් මම මිලදී ගන්න කාගෙන්ද අඩුව මුදලට මේ දැන් තරංගකාරීත්වයක් ඇති වෙන්නේ කා අතරද දැන් ළමෙක් අහනවා සර් එකම බාණ්ඩේ මිල වෙනස් වෙන්නේ කොහොමද කියලා පුතාලා කඩවල තුනකට යන්න පුතේ ෂර්ට් එකක් ගන්න ඔරලෝසුවක් ගන්න එකම බාණ්ඩේ එක එක කඩේ පුතේ එක එක මාජින් තියාගන්නවා තියාගෙන විකුණන්නේ හේතුව මොකද දැන් අපි තුන් පුතේ සමහර තොග වෙලෙන්දෝ බාණ්ඩ ගොඩක් ගද්දි ලොකු ඒ කට්ටියන ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒතකොට ඒ ඩිස්කවුන්ට් එක පුතේ අඩු කරලා අඩු මුදලට විකුණනවා. අඩු මුදල වැඩි වෙළඳාම. හරි? දැන් මෙතන පුතේ තරංගයක් ඇති වෙන්නේ කා අතරද? වෙළෙන්දෝ අතර. දැන් කලින් එකේ ගමු. හරි? මිලදී ගන්නන් අතරයි පුතේ තරංගයක් ඇති උනේ. දැන් මෙතනදී පුතේ වෙලෙන්දන් අතර තරංගයක් ඇති වේ. හරි? වෙලෙන්දන් අතර තරංගයක් ඇති වෙනවා. හරි? මෙතන ජයග්‍රහණය කරන්න පුතේ මිලදී ගන්නා ජයග්‍රහණය කරයි.
දැන් අපි ඕකමනේ පුතේ කරන්න ඉස්කෝලේ යන කාලේ. අපිට ගන්න ඕනේ පුතේ ෆෝන් එකක්. Samsung සාමාන්‍ය ෆෝන් එකක්. අහනවා කියලා කඩේ කීයද අයියේ? 22000යි. තව එනවා කීයද අයියේ? 21500යි. ඒක දැන් හොඳයි වගේ. ටිකක් අඩු කරලා දෙන්න අයියේ. බෑ. දැන් අපි අනිත් කලේ කියනවා අනේ අයියේ මේ අරක දෙනවා 21500ට දෙන්නකො අපිටත් ඒ ගානට. අපිත් එහෙම කරනවනේ පුතේ. නමුත් ඕක ප්‍රායෝගිකව කරන්න බෑ. කඩවල් ගාන ගිහිල්ලා ගුටි කන්න වෙනවනේ පුතේ. වෙබ්සයිට් එකේදී විද්‍යුත් වෙළඳපොළේ පුතේ ඔක්කොම ලෙන්දෝ එක තැන දාලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් අඩුම එකකින් මිලදී ගන්න. දැන් මේ තිබ්බ කතන්දරේ නම් ෆෝන් එකේ කන්ඩිෂන් පොඩි පොඩි වෙනස්කම් තිබ්බා. නමුත් අපි සර්ච් කරද්දී අපිට එකම කන්ඩිෂන් තියෙන භාණ්ඩය එක එක මිල ගණන් වලට ගන්න පුළුවන්. හරි? මෙතන කම්පිටිෂන් එක පුතේ වෙලෙන්දන් අතර. දැන් පුතේ ටීවී එකේ ඇඩ් දාන කීල්ස් අඩුම මිල කිරිපිටි පැකට්ටක් රුපියල් 10ක් අඩුවෙන් යෝගට් එකක් 5ක් අඩුවෙන් කීල්ස් එහෙම දෙනවනේ. කොහොමද එහෙම දෙන්නේ? අනිත් පොඩි කඩේකට එහෙම දෙන්න බෑ. දෙන්න බැරි වෙන්න හේතුව මොකද්ද? කීල්ස් එක එකපාර පුතේ යෝගට් කෝටියක් ගන්නවා පුතේ කම්පැනි මිලදී ගන්නවා. එතකොට ඒ කට්ටියට අඩු මුදලට ලැබෙනවා. ඒ ලැබෙන අඩු මුදල වට්ටම පාරිභෝගිකයන්ට ලබා දෙනවා. දීලා වැඩි වෙළඳාම හරහා අඩු ලාභය වැඩි වෙළඳාම. එක එක පුතේ ට්‍රික්ස් එක එක දේවල්. හරි? දැන් අනික මෙහෙමනේ පුතා දැන් ඕකේ වෙන්නේ දැන් අපි හිතමුකෝ අපි සාමාන්‍ය කඩයක් හිතමු පුතේ. සීනි කිලෝවක් රුපියල් 10ක් අඩුවෙන්. පිටිකිරි රුපියල් 20ක් අඩුවෙන් කියලා ඇඩ් කරනවා. අපේ මිනිස්සු රුපියල් 20 හින්දා ඒ කඩේට යනවා. පිටිකිරි 20ක් අඩුයි වෙන බාණ්ඩකින් ඒක අල්ලනවා. අපි දන්නෙත් නැහැ. හරි? රයිට්. කතාව පැහැදිලි. පැහැදිලි නේ පුතේ මොකද්ද ආපසු වෙන්දේසිය කියන්නේ අපැහැදිලි නම් වෙන්න බෑද? ඔහොමත් කරලා බැරි නම් බෑ. කතාව පැහැදිලි නේද? රයිට්. දැන් පුතේ පළවෙනි පිටුවේ පල්ලෙහා මට එහා පිටුවේ ලියන්න ඉස්තරක් තියෙනවා. මේ රූප දෙකම ඇඳ ගන්න ඕනේ. පළවෙනි පිටුවේ පල්ලෙහා ඒ තියෙන ඉඩකඩ දෙකට බෙදලා එක පැත්තක පුතේ ඇඳ ගන්න මෙන්න මේක. එක පැත්තක ඇඳ ගන්න පුතේ මේක. සාමාන්‍ය වෙන්දේසිය. හරි? ගන්න.
හරි ළමයි හරි මේක අඳන් නේද? හරි. ඒතර පිටු අංක එකේම තමයි අනිත් පැත්තට වෙන්නේ මේක අඳ ගන්න ඊළඟට. හරි. දෙක පැහැදිලිව අඳ ගන්න පුතේ සාමාන්‍ය වෙන්දේසියයි ආපසු වෙන්දේසියයි.
හරි පුතේ right හරිද කතාව පැහැදිලි හරි කතාව තේරුම් ගැනීමයි අවශ්‍ය වෙන්නේ මොකද්ද මේ කතාවේ කියන්නේ කියන කාරණාව පිළිබඳව හරිනේ right අපි එහෙනම් පුතේ බලන්න එහා පැත්තේ පොඩි විස්තරයකුත් තියෙනවා දැන් මේ රූප සටහන් දෙක දැක්කහම ඉතින් තේරුම් ගත්ත හැකි මොකද්ද වෙන්නේ කියලා අවබෝධය වැදගත් වෙන්නේ මේ නෝට් ලියන එක වැඩක් නෑ පුතේ හරි පොට් ටියුට් පෙරලන එක පුරවන එක වැඩක් නෑ ටියුට් එක ඕනේ ළමයිට ප්‍රශ්න කරන්න සටහන සිද්ධාන්තයක් අවශ්‍ය වෙනවා හරිද ඒ නිසා බලන්න මේකෙත් පුතේ නිකන් කොළ දෙක තුනක් නෙමෙයිනේ පිටු 46ක නිබන්ධනයක් එතකොට අංග සම්පූර්ණ නිබන්ධනයක් විස්තරේ වාන පුතේ වෙන්දේසික සිදුවන්නේ විකුණුම් කරුහට භාණ්ඩ හෝ සේවා විකිණීමට අපේක්ෂිත මිල ගණන් සඳහා ලන්සු තැබීමයි. ක්‍රමවත් වෙන්දේසික විකුණුම් කරු විසින් ඉදිරිපත් කරන ලබන අයිතම සඳහා ගැනුම් කරුවන්ගේ ලන්සු තැබීම සිදු වන අතර ඒ අවසන් වන්නේ වැඩිම ලන්සු තබන්නා වෙත අයිතමේ පත් වූ පසුයි. ආපසු වෙන්දේසිකදී ගැනුම් කරු විසින් යම් භාණ්ඩයක් හෝ සේවාවක් ඉල්ලුම් කරන ලබයි. විකුණුම් කරු විසින් අදාළ අයිතමේ සඳහා ලන්සු ඉදිරිපත් කරන අතර අඩුම අගය ලබන්නා මෙහිදී ජය ගනී. හරිනේ? අඩුම මිලට තමයි මිලදී ගන්නෙ. ඒක තමයි ප්‍රතිවෙන්දේසී කියලා කියන්නේ. හරිද? right. පොඩ්ඩක් යටින් පොඩ්ඩක් මෙන්න මෙහෙම ලියාගමු පුතේ. ලියාගමු. ලියන්න. සාමාන්‍ය වෙන්දේසියකදී සාමාන්‍ය sorry ඉන්න පුතේ පිටු අංක දෙක පල්ලෙම මෙහෙම ලියන්න පුතේ විද්‍යුත් වෙළඳ පොලක් තුලදී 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 පාරිභෝගිකයෙකු විසින් කිසියම් භාණ්ඩයක් ඉල්ලා සිටි විටදී වෙළඳ පොලක් තුලදී පිටු අංක දෙක පල්ලෙහා ලියන්නේ ඉල්ලා සිටි විටදී එම භාණ්ඩය සඳහා විවිධ වෙළෙන්දන් විසින් විවිධ මිල ගණන් ඉදිරිපත් කිරීම සිදු කරයි. විවිධ මිල ගණන් ඉදිරිපත් කිරීම සිදු කරයි. පිටු අංක එක පල්ලෙහා අඳිනවා දෙක පල්ලෙහා ලියනවා. විවිධ මිල ගණන් ඉදිරිපත් කිරීම සිදු කරයි. එහිදී පාරිභෝගිකයා විසින් භාණ්ඩ මිලදී ගනු ලබනුයේ
අඩුම මුදලකට මිල ගණන් ඉදිරිපත් කළ පුද්ගලයාගෙනි. අඩුම මුදලකට මිල ගණන් ඉදිරිපත් කළ පුද්ගලයාගෙනි. හරි පුද්ගලයාගෙනි. එවිට අනිත් වෙලෙන්දන්ටද එවිට අනිත් වෙලෙන්දන්ටද එවිට අනිත් වෙලෙන්දන්ටද භාණ්ඩවල මිල ගණන් අඩුකොට භාණ්ඩවල මිල ගණන් අඩුකොට විකිණීමට සිදුවේ. විකිණීමට සිදුවේ. විකිණීමට සිදුවේ. මෙය ආපසු වෙන්දේසිය ලෙස හැඳින්වේ. මෙය ආපසු වෙන්දේසිය ලෙස හැඳින්වේ. මෙය ආපසු වෙන්දේසිය ලෙස හැඳින්වේ. ආපසු වෙන්දේසිය ලෙස හැඳින්වේ. කතාව පැහැදිලි පුතේ? හරි රයිට්. එතකොට බලන්න ක්වෙස්චන් තුනක් තියෙනවා අපි ගත් කරලා පුතේ ඉවර කරමු පාඩම දවසට. වෙන්දේසිය හා ආපසු වෙන්දේසිය අතර වෙනස පහදන්න. හරි. දැන් අපි කොහොමද උත්තරේ ලියන්නේ? සරලව ලියන්නත් ඕනේ. හරි. ආපසු වෙන්දේසිය ගොඩක් වෙලාවට පුතේ වෙන්නේ විද්‍යුත් වෙළඳපොළක තමයි. සාමාන්‍ය තැනකදීත් වෙන්න පුළුවන්. නමුත් දැන් මේ කතා කරන්නේ මොනවද පුතේ? අංකිතාර්ථිකයේ නව ප්‍රවණතානේ. අංකිතාර්ථිකයේ තියෙන පුතේ මොනවද? අන්තර්ජාලය විද්‍යුත් වෙළඳපොළ තුල. හරි? රයිට්. මෙන්න මෙහෙම පුතේ ලියමු. සාමාන්‍ය වෙන්දේසියකදී පාරිභෝගිකයා විසින් වැඩි මුදලකට භාණ්ඩ ලබා ගන්නා අතර වෙළෙන්දා ජයග්‍රහණය කරයි. වෙළෙන්දා ලාභ ලැබීම සිදු කරයි. වෙළෙන්දා ලාභ ලැබීම සිදු කරයි. වෙළෙන්දා ලාභ ලැබීම සිදු කරයි. ආපසු වෙන්දේසියකදී පාරිභෝගිකයා විසින් අඩුම මුදලකට භාණ්ඩ මිලදී ගන්නා අතර
පාරිභෝගිකයා ලාභ ලැබීම සිදු කරයි. පාරිභෝගිකයා ලාභ ලබා ගැනීම සිදු කරයි. පාරිභෝගිකයා ලාභ ලබා ගැනීම සිදු කරයි. හරි රයිට්. ආපසු වෙන්දේසේ ජයගනු ලබන්නේ කුමන ආකාරයෙන් ලන්සු තබන පාර්ශවයේද? කුමන ආකාරයෙන්ද පුතේ? අඩුම මුදලකට ලන්සු තබන පාර්ශවය. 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 3 ආපසු වෙන්දේසිය පිළිබඳව නිවැරදි වගන්තිය වන්නේ. පිටු අංක 3. මේ සඳහා එක් විකුණුම්කරුවෙක් සහ ගැනුම්කරුවන් රැසක් සම්බන්ධ වේ. වැරදීනේ. විකුණුම්කරුවන් වැඩි ලාභ උපයයි. වැරදි. මේ සඳහා විකුණුම්කරුවන් රැසක් සහභාගී වන අතර ගැනුම්කරු වාසි උපයයි. ඒක හරි. විකුණුම්කරු විකුණන කවරක් වුවද මිලදී නැහැ. තුන්වෙනි උත්තරේ නේ පුතේ. 3. මේ සඳහා විකුණුම් කරුවෙක් රැසක් නෙමෙයි කරුවන් රැසක් සහභාගී වන අතර ගැනුම්කරු වාසි උපයයි. 3. Q3ට 3 උත්තරය. ගැනුම්කරු කියන්නේ පුතේ මිලදී ගන්නා පාර්ශවයනේ. හරි. එහෙනම් පුතේ අද අපි ඔන්න පළවෙනි දවස පාඩමට පොඩි ආරම්භයක් ගත්තා. හරි ඊට පස්සේ ඔය සංකල්පත් එක්ක ඊට පස්සේ අපිට ඊළඟට ටිකක් වේගයෙන් පාඩම කරගෙන යන්න පුළුවන්. හරි පළවෙනි දවසට අපි ගොඩාක් කළොත් ළමයිට ඔළුවට යන ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා අදට මම මෙතනින් එහෙනම් නතර කරනවා පුතේ. එහෙනම් හැමෝටම ආයුබෝව වේවා වාසනාව වේවා.